අයිබෝවන් ඔබ මේක සිටින්නේ techside YouTube channel එක සමග අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ CSS පිළිබඳව. CSS පාඩමට එන්න කලින් මම ඔයාලට පොඩි දෙයක් මතක් කරන්න ඕන. ඔයාලට CSS ඉගෙන ගන්න කලින් සාමාන්‍යයෙන් HTML පිළිබඳව සාමාන්‍ය දැනීමක් තිබීම අත්‍යවශ්‍ය වෙනවා. වැදගත් වෙනවා අනිවාර්යෙන්ම. එතකොට ඔයාලට HTML පිළිබඳව යම්කිසි අවබෝධයක් නැත්නම් මම HTML පාඩම පිළිබඳව වීඩියෝ සීරීස් එක නැත්නම් වීඩියෝ මාලාවක් කරලා ඇති මගේ YouTube channel එක හරහා ඔයාලට ඒක බලන්න පුළුවන් මේ පාඩම් මාලාවට එන්න කලින්. හරි. එතකොට අපි බලමු මොකද්ද මේ CSS කියන්නේ කියන එක. CSS කියන්නේ cascading style sheets කියන එක. මේක තමයි දිග වචනේ cascading style sheets කියන්නේ මේක දිග වචනේ. එතකොට CSS කියන්නේ පරිගණක භාෂාවක් නොවේ. CSS අපි පාවිච්චි කරන්නේ වෙබ් පිටු නැත්නම් වෙබ් අඩවි ස්ටයිල් කිරීම නැත්නම් අලංකාර කිරීම සඳහා තමයි අපි පාවිච්චි කරන්නේ. එතකොට අපි දන්නවා අපි වෙබ් පිටුව නිර්මාණය කරනකොට අපි පාවිච්චි කරන්නේ වෙබ් පිටුවේ ස්ට්‍රක්චර් එක නිර්මාණය කිරීමට HTML පාවිච්චි කරනවා. HTML tags වලින් තමයි අපි ඒක ලියන්නේ. එතකොට HTML tags භාවිතා කරලා අපි වෙබ් පිටුවකට තියෙන images, එතකොට table, paragraph, headings, එතකොට list එකක් ඔය වගේ දේවල් අපට ඇතුළත් කරලා අපිට වෙබ් පිටුවක් නිර්මාණය කරගන්න පුළුවන්. මේ HTML tags වලින් නිර්මාණය කරන වෙබ් පිටුව අලංකාර කිරීම නැත්නම් වැඩි දියුණු කිරීම නැත්නම් යූසර්ට ඉන්ටරැක්ටිව් වෙන විදිහට හැදීමට තමයි අපි CSS කියන භාෂාව පාවිච්චි කරන්නේ. එතකොට අපිට මේ CSS පාවිච්චි කරන් පස්සේ සෑහෙන වාසි ටිකක් ලැබෙනවා. මොකද අපිට වෙබ් පිටුවක් හරි වෙබ් අඩවි නිර්මාණය කරන්න යන කාලේ අවුම් වෙනවා අපි CSS භාවිතා කිරීම නිසා. ඒත් එක්කම අපට වෙබ් අඩවියේ තියෙන ධාරිතාවය අඩු කරගන්න පුළුවන්. හේතුව තමයි අපි මුළු වෙබ් පිටුවටම නැත්නම් අපේ මුළු වෙබ්සයිට් එකටම අපි පාවිච්චි කරන්නේ වෙබ්සයිට් එකේ පිටු 10ක් තිබුණා 15ක් තිබුණා මුළු වෙබ්සයිට් එකටම අපි පාවිච්චි කරන්න එක CSS ෆයිල් එකයි. මේ එක CSS ෆයිල් එකේ ලියන ලබන සියලුම දේවල් වලින් තමයි අපි මුළු වෙබ් අඩවියම අලංකාර කරලා තියෙන්නේ. එතකොට එකම දේ රිපීට් වෙන්නේ නැහැ. එකම තැනක ඉඳන් අපට අවශ්‍ය දේවල් ඔක්කොම ටික කරගන්න පුළුවන්. ඒක නිසා අපේ වෙබ්සයිට් එකේ තියෙන ධාරිතාවය අඩු වෙනවා. ඒත් එක්කම අපට මේක නිර්මාණය කරන පුද්ගලයාට වෙබ්සයිට් එකක් නිර්මාණය කරන්න යන කාලේ අවම කරගන්න පුළුවන්. එතකොට අපි බලමු සාමාන්‍යයෙන් කොයි වගේද කියලා CSS හරහා නිර්මාණය කරපු වෙබ් අඩවියකුයි සාමාන්‍යයෙන් HTML මගින් තියෙන වෙබ් අඩවියකුයි තියෙන වෙනස. අපි ඒක පොඩ්ඩක් බලමු. හරි. ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ HTML මගින් ලියපු වෙබ් පිටුවක ස්වරූපය. එතකොට අපි දන්නා මෙතන headings, images අපි කෝල් කරලා තියෙනවා. ඒත් එක්කම paragraph, list ඒ වගේ දේවල් තියෙනවා. එතකොට මේ තියෙන වෙබ් පිටුව අපි CSS මගින් අලංකාර කරන් පස්සේ නැත්නම් ස්ටයිල් කරන් පස්සේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක තනිකර අපි CSS මගින් තමයි අලංකාර කරලා තියෙන්නේ. මේක මම කරපු ප්‍රොජෙක්ට් එක. එතකොට අපිට බලා ගන්න පුළුවන් මේක CSS මගින් නිර්මාණය කරන් පස්සේ ඒක හරහා ස්ටයිල් කරන් පස්සේ මේකට අර සාමාන්‍ය නිකන් කෝඩ් එකක් වගේ නිකන් තිබුණු ප්ලේන් ටෙක්ස්ට් ඔක්කොම ටික මේක ලස්සනට අපට ඇහැට ප්‍රිය වෙන විදිහට අපිට හදා ගන්න පුළුවන් CSS භාවිතා කරලා. එතකොට මම මේ මුළු වීඩියෝ සීරීස් එකම හරහා ඔයාලට කියලා දෙන්නේ කොහොමද මේ CSS පාවිච්චි කරන්නේ. එතකොට CSS ෆයිල් එක අපි නිර්මාණය කරගන්න කොහොමද අපේ වෙබ් පිටුවට CSS ෆයිල් ඇතුළත් කරගන්න පුළුවන් ආකාර. එතකොට මේකේ A to Z ඔයගොල්ලන්ට අවශ්‍ය දේවල් වෙබ් අඩවිය නිර්මාණය කිරීමට අවශ්‍ය හැම කොටසක්ම CSS පිළිබඳව දැනගන්න පුළුවන්. ඔයාලට මේ වීඩියෝ මාලාවත් එක්ක එකතු වෙලා හිටියොත් මේක මම CSS පිළිබඳව පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් කරන්න ගෙනාවු වීඩියෝ එකක්. එතකොට මේ පාඩම් මාලාව ඔයා A level කරන ළමයෙක් නම් A level ICT වලටත් තියෙනවා වෙබ් පිටු නිර්මාණය කිරීමට අදාළ පාඩමට CSS පිළිබඳව. එතකොට ඔයා වෙබ් ඩිසයිනර් කෙනෙක් නම් ඔයාට දැනුමක් ගන්න පුළුවන්. ඒත් එක්කම ඔයා අන්තර්ජාලය හරහා මුදල් හොයන කෙනෙක් නම් වෙබ් පිටු නිර්මාණය කරන කෙනෙක් නැත්නම් වෙබ්සයිට් හදන කෙනෙක් නම් ඔයාට තියෙන ගැටලු මේ පාඩම් මාලාව හරහා निराකරණය කරගන්න පුළුවන් කියලා මම හිතනවා. තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඔයාලා subscribe කරලා තියාගන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයාලට bell notification එක කරගෙන ගන්න පුළුවන්. අපි ඊළඟ පාඩම් වලින් බලමු step by step කොහොමද වෙබ් අඩවි නිර්මාණය කරන්න CSS පාවිච්චි කරන්නේ කොහොමද කියන එක. වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට බොහොම ස්තුතියි.